හලෝ යාළුවනේ, අද අපි අපේ පාවුලේ සාමාජිකයන්ව අඳුනගමු. මේ තමයි අපේ පවුලේ ඉන්න පළවෙනි සාමාජිකයා සීයා. මේ ඉන්නේ අපේ පවුලේ දෙවෙනි සාමාජිකයා ආච්චි. මේ තමයි අපේ පාවුලේ තුන්වෙනි සාමාජිකයා තාත්තා. අම්මා. ඔබේ පවුලේ හතරවෙනි සාමාජිකයා අම්මා. මේ තමයි අපේ පවුලේ පස්වෙනි සාමාජිකයා අයියා. මේ තමයි අපේ පාවුලේ හයවෙනි සාමාජිකයා අක්කා. අපේ පවුලේ හත්වෙනි සාමාජිකයා නංගි. මේ තමයි අපේ පවුලේ අටවෙනි සාමාජිකයා මල්ලි. මේ තමයි අපේ පවුල. අපි ආයෙත් දවසක හමු වෙමු. බායි!